එක් රාත්‍රියක් තුළ සම්පූර්ණයෙන්ම මුහුදට ගිලා බැස ගිය මෙම නගරය අදටත් අභිරහසක්. ලොව පුරා විවිධ විද්‍යාඥයන් විවිධ මත පළ කරත් මේක නොවිසඳුණු අභිරහසක්. අවුරුදු 2000කට වඩා පැරණි ගියර් සහිත යන්ත්‍රයක්. අවුරුදු 2000කට කලින් ගියර් සහිත තාක්ෂණයක් තිබ්බා කියලා ඔයා විශ්වාස කරනවද? නවීන මෙවලම් පැවතීමට බොහෝ කලකට පෙර දැවැන්ත ගල් පරිපූර්ණ ලෙස සකසා නිර්මාණය කළ මේ නිර්මාණය අදටත් අරමුණක් නොදන්නා අභිරහසක්. නිශ්චිත පැහැදිලි කිරීමේ හේතුවක් නොමැතිව සම්පූර්ණයෙන්ම ගොඩනගන ලද නගර අතහැර දමා අතුරුදහන් වූ දැවැන්ත ශිෂ්ටාචාරයක් තමා මායාවරුන්ගේ ශිෂ්ටාචාරය. අදටත් පරිවර්තනය කිරීමට නොහැකි වූ වසර 600කට පෙර ලියන ලද මෙම අත්පිටපත තුළ නොදන්නා ශාක විශේෂ සහ අපි නොදන්නා වෛද්‍ය විද්‍යාවක් අන්තර්ගත වේ. කුරුමිට්ටාව ෆලෝ කරන්නත් අමතක කරන්න එපා.